හායි ළමයි, මං අද ඔයාලට පෙන්නන්න යන්නේ ෆෝම් සීලන්ට් එකක් ගැන. මගේ පිටිපස්සේ ෆ්‍රේම් තියෙනවා. අන්න ඒ ෆ්‍රේම් එක සීල් කරලා තියාගන්න මෙන්න මේ ෆෝම් එක යූස් කරනවා. බලන්නකෝ ඔයාලට පේනවද කියලා. මෙතන හරියට පේන්නේ නැති නිසා ඉන්නකෝ මං ළඟට ගිහිල්ලා ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ ෆෝම් එක යූස් කරලා ෆික්ස් කරපු වින්ඩෝ ෆ්‍රේම් එකක්. මේක දැක්කම අල්ලන්න හිතෙන්නේ මට විතරද? මේක හරියට මෆින් එකක් වගේ අනේ කන්නමයි හිතෙන්නේ. මං දැන් ඔයාලට පෙන්නන්න යන්නේ වෙනම ෆෝම් එකක් ගැන. මේක අර කලින් පෙන්නපු ෆෝම් එක වගේම වුණාට මේක නම් වෙන ෆෝම් එකක්. මේ ෆෝම් එක පැනල් එක වටේටම ගිහිල්ලා තියෙනවා. මේක ෆයර් ෆෝම් සීලන්ට් එකක්. ඒ කියන්නේ ගින්නක් ඇති වුණාම පැතිරෙන එක වළක්වනවා මෙන්න මේ ෆෝම් එක තියෙන තැනින්. ඒ කියන්නේ ෆෝම් එක තියෙන තැනින් අනිත් පැත්තට ගින්න යන්නේ නැහැ. මේ ෆෝම් එක එතකොට අපි යුනිට් එකෙන් යුනිට් එකට වෙනම වෙනම ගින්නක් පැතිරෙන එක වැළැක්වෙන විදිහට ඇප්ලයි කරලා තියෙනවා. බලන්නකෝ ලිෆ්ට් එකේ කොහොමද මේ ෆයර් සීලන්ට් එක යූස් කරලා තියෙන්නේ කියලා. ඔන්න ඔහොම තමයි ලිෆ්ට් එක ෆයර් සීලන්ට් කරේ. ඉතින් ගිනි තියාගන්නේ නැති වෙන්න මෙන්න මේ වගේ වීඩියෝ බලන්න මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.